මේ අම්මි දිහා බලන්නකෝ. මට අර සින්දුව කියලා දෙන්න බැයිද? මං තිත්ති බමුණෙක් දන්නේ නෑනේ කියලා දෙන්නකෝ. තිත්ති බමුණේ වත්තට පැනලා වද මල් කාලා තොරරතු කරගෙන ශීලවතී සිල් අරගෙන මානවතී මල් අරගෙන කොත්ත පොළේ හිටක ලම සිරිපාදේ කන්ද නගින්න වත්තට යනකොට පැත්තක් ඉගෙන කඩු කනවා ලංචි පැටව් මූද යන්න නැවක් හදනවා නැවක් හදනවා නැවේ නැගලා ලෝකෙ වටේ යවුන් ගානවා යවුන් ගානවා තකඩෝ යවුන් ගානවා තකඩෝ යවුන් ගානවා තකඩොං. අර කියන්නකෝ මලක් කඩන්න. මලක් කඩන්නම් ඒක මුලින්ම කියන්නම් දැන් කියන්න බෑ. එහෙනම් දැන් කියන්න පුළුවන් මොකක්ද? මොකක් හරි කියමු. මොකද්ද කියන්නේ? මොකක් හරි කියමු. කියන්න. මොකද්ද? වත්තට යන්නම් කියන්න. වත්තට යන්නම්. මලක් කඩන්නම්. හරි උඩෙන් හරි තියෙනවා. දෙන්නම් දීලා වදින්නම්. පොත් ටික ගන්නම්. පාසල් යන්නම්. අකුරු ලියන්නම්. ඩාක් යවන්නම්. ආයෙත් කියන්න. බෑ. වෙන එකක් කියන්න. දැන් මොකද්ද? මට මතක් වෙන්නේ නෑ. කාව ගියා කඩේ අයම් බයිසිකලේ පැත්ත හැරුණ මදේ වෙරේ නිල දිගේ මෙන්න මෙන්න බොලේ වැටුණා මඩ වලේ වැටුණා මඩ වලේ පයින් ගියා කැඩුනා බයිසිකලේ කැඩුනා බයිසිකලේ පයින් ගියා අනේ. තව එකක්. තව ඒවා නෑනේ. මොකද? මතක් කරන්න. මතක් කරන්න. මතක් කරන්න? ඔව්. ලයික් එකක් දාන්න සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි දැන් මේ ඉන්නේ කොයිද කියලා අහන්න. අයම් බයිසිකලේ පැත්ත හැරෙනවා මඩේ වෙලේ නිල දිගේ මෙන්න මෙන්න බොලේ මඩ ගොඩ වැටුණා බයිසිකලේ කැඩුනා පයින් ගියා අනේ. තව එකක් කියන්න. මට ලයික් කරන්න කියන්න. ලයික් කරන්න. ලයික් කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න අපි දැන් කොයිද මේ ඉන්නේ කියන්න. මෙහෙම ළඟට එන්න. එන්න එන්න. ඉතින් අර ඉඳන් මෙහෙම කරන් ඉන්නේ. ආ දැන් කියන්න ඔහොම අරක. මොකද්ද? ලයික් කරන්න. අනේ හැබැයි ලයික් එක ඒක විතරයි හරි. ලයික් කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න ඉවරයි. ආ.